තරුණ කණ්ඩායම වැඩිහිටි කණ්ඩායම කාන්තා කණ්ඩායම කියලා බෙදීමක් සිදු වුණොත් ඒ බෙදීම සිදු වෙන්නේ එක්සත් ජාතික පක්ෂයට. ඒ නිසා 55 ලක්ෂයක් ඡන්දය දුන්නේ තරුණ කණ්ඩායමකට වෙනම යන්න නෙමෙයි. මොකද තරුණ කණ්ඩායමක් වෙනම ඡන්දය ඉල්ලුවේ නැහැ. සියලු දෙනා එකට එක්කාසු වෙලා තමයි මේ මැතිවරණයේදී අපි වැඩ කටයුතු කරන්නේ. එහෙමනම් කාටවත් බඳලා කැඩලා බිඳලා යන්න පුළුවන් කමක් නැහැ. හැම කෙනාම එකට යා යුතුයි. වෙන්න යනවා නම් සිදු වෙන්නේ අපේ පදනමට හානියක් මිස වාසියක් සිදු වෙන්නේ නැහැ. එහෙම තරුණ කණ්ඩායම වෙනම හදනවා නම් එක්සත් ජාතික පක්ෂියෝ බොහොම පැහැදිලි තීන්දුව ගනී. අපි ඔගොල්ලෝගේ කණ්ඩායම් වලට කල්ලි වලට අපි එන්නේ නැහැ කියලා. විපක්ෂ නායක ධූරයේ හිමි කර ගැනීමේදී ඒ තනතුර සඳහා පත්තිය යුත්තේ පක්ෂයේ මහලේකම් විසින් කණ්ඩායම් නායකයා හෝ වෙනත් තැනත්ෙකු නම් කරනවා නම් ඒ තැනත්තා තමයි විපක්ෂ නායකයා විදියට සම්ප්‍රදාන කුලව ස්ථාවර නියෝග අනුව ක්‍රියාත්මක වෙන්නේ. ඒ අනුව තාම පක්ෂයේ නායකත්වයේ ඉන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයා. ඒ අනුව මහලේකම්වරයා ලියවලා තියෙනවා පක්ෂ නායක ධූරයේ සඳහා රනිල් වික්‍රමසිංහ කියන එක.